උණුසුම් පුවත් ලදසුම් කෙනේ නා ඔබගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැලපුණු තව උණුසුම් පුවතක්. මෙවැනිට රක්ෂිත බඳනාගාරගත කර සිටින රංගන ශිල්පිනී damitha aberathna මාත්‍රියට හෙදී වද හිංසාවලට මූණ දෙමුඩ සිදු වෙතැයි හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රණී හිරුනිකා පෙමචන්ද්‍ර මහත්මිය සඳහන් කරයි. ඇය එබව පැවසුවේ damitha aberathna මහත්මියගේ සූදුක් බැලීමට බඳනාගාර රෝහල් පරිශ්‍රය වෙත ගොස් ආපසු එන අවස්ථාවේ මාධ්‍ය අමාත්‍යමිනි damitha aberathna දැන් ඉන්නේ මරණ දඬුවම නියම වූ කාන්තාවන් හතර දෙනෙක් එක්ක. ඇය එක මට කියන්න කියලා කිව්වා. ඇව එහෙම එකට දාලා තියෙන හේතුව ඇගේ ජීවිතේ තර්ජනයක් වෙන්න පුළුවන් කියලා බඳනාගාර නිලධාරීන් කියනවා. ඇගෙන් පරිගැනීම සඳහා මෙහෙම කරලා තියෙන්නේ. දැන් ඇය ඉන්නේ අසනීප තත්ත්වෙන්. අද අලුයම හතරට ඇයට වැස්කිලිට යන අවශ්‍යතාවය තිබිලා ඇය පැය ගාණක් තිස්සේ දොරේ ඇරිලා කෑ ගහලා තියෙනවා. එහෙම ගොඩක් වෙලා කෑ ගහද්දී තමයි වැස්කිලි යන අවස්ථාව ලැබිලා තියෙන්නේ. කාන්තාවන් 200 ගානකට එක වැස්කිලියයි තියෙන්නේ. damitha කැම කාලත් නැහැ. රංජන් කිව්ව හැම වචනයක්ම ඇත්ත කියලා කියන්න කිව්වා. ඇය ඒ අත්දැකීම මේ වෙලාවේ ලබනවා. බණ්ඩක් කවරට පණුව ගහලා අත හොදන ඉඳුල් වතුර වගේ කුකුල් මස් එකක් දුන්න කිව්වා. ඊයේ නරක වෙච්ච පරිප්පුත් එක්ක පාන් කාලා ඇය දැන් ඉන්නේ අසනීප තත්ත්වෙන්. ඒකත් එක්ක දැන් ඇයට වුණ යැයි ඇය වැඩිදුරටත් ප්‍රකාශ කර සිටියාය. මෙවැනි උණුසුම් පුවත් ලදසින් ඉඳන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.